Hello everyone. අද දවසේ මම ඔබට කියලා දෙන්න සූදානම් වන්නේ එදිනෙදා ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී අපි නිතරම භාවිත කරන කෙටි වාක්‍ය කොටස් 50ක්. ඉතින් මේ වාක්‍ය කොටස් 50 සිංහල තේරුමත් මම ඉතාම සරලව ඔබට කියලා දෙනවා. මේ වාක්‍ය කොටස් 50 හොඳින් අහගෙන ඉඳලා නිවැරදිව ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී භාවිත කරන්න කියලා මම ඔයාලට යෝජනා කරනවා. හොඳයි අපි පළවෙනි කෙටි වාක්‍ය කොටසට යමු. පළවෙනි වාක්‍ය තමයි whose bag is this? whose කියන්නේ කාගේද? whose bag is this? මේ බෑගය කාගේද? whose bag is this? මේ බෑගය කාගේද? ඒ විදිහට ඔයාලට ඕනි නම් තව වාක්‍ය නිර්මාණය කිරීමේ හැකියාව තියෙනවා. whose phone is this? මේ ෆෝන් එක කාගේද? whose key is this? මේ යතුර කාගේද? ඔය ආකාරයට ඔබට තවත් වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන්. හොඳයි අපි දෙවෙනි වාක්‍යයට යමු. දෙවෙනි වාක්‍ය කොටස තමයි I saw you coming. මොකද්ද මේ වාක්‍යයේ සිංහල තේරුම? දන්න අයත් ඇති මේ වාක්‍ය කොටස. සිංහල තේරුම දන්න අයත් ඇති. I saw you coming. මම දැක්කා ඔයා එනවා. මම දැක්කා ඔයා එනවා. I saw you coming. මතක තියාගන්න I saw you are coming එහෙම නෙවෙයි. මට ඇහිලා තියෙනවා සමහර අය වරද්දනවා මෙතනදී I saw you are coming කියලා කියනවා. එය සම්පූර්ණයෙන්ම වැරදි. I saw you coming මම දැක්කා ඔයා එනවා. අපි යමු තුන්වෙනි වාක්‍ය කොටසට. I miss you. මට ඔයාව මතක් වෙනවා. මට ඔයාව සිහියට එනවා කියන එක තමයි I miss you කියන එකේ සිංහල තේරුම. I miss you මට ඔයාව මතක් වෙනවා. මට ඔයාව සිහියට එනවා. මම ඔබට කෙටි වාක්‍ය කොටස් 50ක් ලබා දෙනවා අද දවසේ. මේ 50 ඉතාම හොඳින් අහගෙන ඉඳලා හොඳින් මතක තියාගෙන නිවැරදිව ප්‍රායෝගික කතනයේදී භාවිත කරන්න කියලා මම නැවත නැවත ඔබට මතක් කරනවා. හොඳයි අපි හතරවෙනි වාක්‍ය කොටසට යමු. I have a severe headache. I have a severe headache. severe කියන්නේ තද බල, දරුණු කියන අදහස. I have a severe headache. මට තද බල හිස රදයක් තියෙනවා. නොයසේනම් මට දරුණු හිස රදයක් තියෙනවා කියන එක තමයි මේ වාක්‍යයේ සිංහල තේරුම. හොඳයි. අපි ඊගා වාක්‍යයට යමු. පස්වෙනි වාක්‍ය කොටස තමයි you are wasting my time. You are wasting my time. waste කියන්නේ නාස්ති කරනවා. You are wasting my time. ඔයා මගේ කාලය නාස්ති කරනවා. ඔයා මගේ කාලය නාස්ති කරනවා. You are wasting my time. ඔබට පුළුවන්කමක් තියනවා නම් මේ වාක්‍ය කොටස් වල සිංහල තේරුම මේ සමගම පොතක ලියා ගන්න පුළුවන් නම් එයත් ගොඩක් වටිනවා. එහෙම නැත්නම් ඔබ හොඳින් මේ වාක්‍ය කොටස් වල සිංහල තේරුම් මතක තියාගන්න උත්සාහ කරන්න. හොඳයි. අපි යමු 6 වෙනි වාක්‍ය කොටසට. Don't get wet in the rain. Get wet කියන්නේ තෙමෙනවා. Get wet තෙමෙනවා. Don't get wet තෙමෙන්න එපා. In the rain වැස්සේ. අම්මලා තාත්තලා දරුවන්ට එහෙම කියනවා සමහර අය වැස්සේ තෙමෙනකොට නේද? Don't get wet in the rain. වැස්සේ තෙමෙන්න එපා. Don't get wet in the rain. වැස්සේ තෙමෙන්න එපා. අපි යනවා 7 වෙනි වාක්‍යයට. Please call me as soon as possible. Please call me as soon as possible. Please call me කියන එකේ සිංහල තේරුම ඔබ දන්නවා. කරුණා කරලා මට කෝල් කරන්න. As soon as possible කියන්නේ හැකි තරම් ඉක්මනින්. හැකි තරම් ඉක්මනින් මට කෝල් කරන්න. Please come as soon as possible කියොත් හැකි තරම් ඉක්මනින් එන්න. As soon as possible කියන්නේ හැකි තරම් ඉක්මනින් කියන එක. හොඳින් මතක තියාගන්න, හොඳින් අවබෝධ කරගන්න. අපි යනවා 8 වෙනි වාක්‍ය කොටසට. ඊටම සරල වාක්‍යයක්. Come with me. මාත් එක්ක එන්න. මා සමග එන්න. Come with me. මාත් එක්ක එන්න. මාත් එක්ක එන්න. Come with me. 9 වෙනි වාක්‍ය කොටස. I don't agree with you. agree කියන්නේ එකඟ වෙනවා. I don't agree. මම එකඟ වෙන්නේ නැහැ. with you. ඔයත් එක්ක. මම ඔයත් එක්ක එකඟ වෙන්නේ නැහැ. I don't agree with you. I don't agree with you. මම ඔයත් එක්ක එකඟ වෙන්නේ නැහැ. අපි යනවා 10 වෙනි වාක්‍ය කොටසට. I can't hear you. මට ඔයාව ඇහෙන්නේ නැහැ.
I can't hear you. මට ඔයාව ඇහෙන්නේ නැහැ. මෙතනදී ඔබ I don't hear you කියන්න එපා. ඔබට කවුරු හරි කියන දෙයක් ඇහෙන්නේ නැත්නම් නේද? ඔබ I don't hear you කියන්න එපා. I can't hear you. එහෙම නැත්නම් I cannot hear you යනුවෙන් භාවිත කරන්න. මට ඔයාව ඇහෙන්නේ නැහැ. I can't hear you. හොඳයි. අපි යනවා 11 වෙනි වාක්‍ය කොටසට. I'm afraid of rats. I'm afraid of rats. මම මීයන්ට බයයි. Rats කියන්නේ මීයෝ. I'm afraid of rats කියන්නේ මම මීයන්ට බයයි. I'm afraid of cockroaches කිව්වොත් මම කැරපොත්තන්ට බයයි. I'm afraid of cockroaches. මම කැරපොත්තන්ට බයයි. මේ වාක්‍ය රටාවත් ඔබ මතක තියාගන්න. යම්කිසි කෙනෙකුට එහෙම නැත්නම් යම්කිසි දෙයකට බයයි කියනකොට අපි afraid of කියන මේ වාක්‍ය රටාව භාවිත කරනු ලබනවා. හොඳයි. අපි යනවා 12 වෙනි වාක්‍යයේ තමයි please close the door. ඊටම සරල වාක්‍යයක්. Please close the door. කරුණාකර දොර වහන්න. Please close the door. කරුණාකර දොර වහන්න. Please close the door. 13 වෙනි වාක්‍ය. Come and see will you? Come and see කියන්නේ ඇවිත් බලන්න. See කියන්නේ බලන්න. Come and see ඇවිත් බලන්න. Will you දාපුවාම එහි තේරුම ඇවිත් බලන්නකෝ කියන අදහස. Come and see will you? ඇවිල්ලා බලන්නකෝ. Come and see will you? ඇවිල්ලා බලන්නකෝ. ඒක තමයි ඒ වාක්‍ය කොටසේ සිංහල තේරුම. අපි යනවා ඊගා වාක්‍යයේ තමයි be careful ප්‍රවේශම් වන්න. Be careful ප්‍රවේශම් වන්න. ඊටම සරල කෙටි වාක්‍ය කොටසක්. මේවා කෙටි සරල වාක්‍ය කොටස් වුණාට ඔබ ප්‍රායෝගික කතනයේදී සමහර වෙලාවට භාවිත කරන්නේ නැහැ. හැබැයි අවශ්‍ය වෙලාවෙදී ඔබ භාවිත කරන්න නිතරම උනන්දු වෙන්න ඕන. කොහොම හරි මේවා භාවිත කරන්න උනන්දු වෙන්න ඕන. එතකොට තමයි භාෂාවට හුරු වෙන්නේ අපේ මනස. හොඳයි. අපි 15 වෙනි වාක්‍ය කොටසට යමු. I'm coming on the way. I'm coming මම එනවා. මම එමින් ඉන්නේ. On the way මග. මම මග එනවා. I'm coming on the way. මම මග එනවා. මම මග එන ගමන් ඉන්නේ. I'm coming on the way. 16 වෙනි වාක්‍ය කොටසට යනවා. ඒ තමයි I can't do it. මට ඒක කරන්න බෑ. I can't do it. මට ඒක කරන්න බෑ. I can't do it. මට ඒක කරන්න බෑ. ඔබට මම මේ සමගම යෝජනා කරනවා මෙවැනි වාක්‍ය කොටස් ඔබේ යාළුවන්ටත් බලන්න, මෙවැනි වීඩියෝස් ඔබ ෂෙයා කරන්න. ඒ වගේම මේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. මොකද අපි grammar lessons, sentence patterns එහෙම ඊටාම ප්‍රායෝගික කතරේට අවශ්‍ය ඊටාම හොඳ වීඩියෝස් ඉදිරියටත් අපි දාන්න බලාපොරොත්තු වෙන සිටින නිසා. හොඳයි. අපි ඊගා වාක්‍ය කොටසට යනවා. ඒ තමයි 17 වෙනි වාක්‍ය කොටස. Don't worry. දුක් වෙන්න එපා. Don't worry. දුක් වෙන්න එපා. 18 වෙනි වාක්‍ය කොටස තමයි shall we go now? අපි දැන් යමුද? Shall we go now? අපි දැන් යමුද? යෝජනාත්මක ස්වරූපයෙන් අපි කාට හරි කියනවා දැන් අපි යමුද කියලා. කොහොමද කියන්නේ? Shall we go now? Shall we go now? අපි දැන් යමුද? ඊගා වාක්‍ය කොටස. I don't think so. මම එහෙම හිතන්නේ නැහැ. I don't think so. මම එහෙම හිතන්නේ නැහැ. So කියන්නේ එහෙම කියන අදහස ගන්න. I don't think so. මම එහෙම හිතන්නේ නැහැ. ඊගා වාක්‍ය කොටස තමයි what do you want? මොනවද ඔයාට ඕන? What do you want? මොනවද ඔයාට ඕන? Want කියන්නේ ඕන. What do you want? මොනවද ඔයාට ඕන? අපි යනවා 21 වෙනි වාක්‍ය කොටසට. අපි තියනවා වාක්‍ය කොටස් 50ක් ඔබට ඉගෙන ගන්න අද දවසේ. මේ ඔබ ඉගෙන ගන්න 21 වෙනි වාක්‍ය කොටස. Thanks for calling. call කරාට ස්තුතියි. Thanks for calling. call කරාට ස්තුතියි. කවුරු හරි ඔබට call කරාට පස්සේ කියන්න. ගොඩ කාලයකට පස්සේ යාළුවෙක් call කළාම thank you very much for calling. ගොඩාක් ස්තුතියි call කරාට. Thank you very much for calling. ඒ විදිහට ඔබට කියන්නත් පුළුවන්. හොඳයි. අපි යනවා 22 වෙනි වාක්‍ය කොටසට. ඒ තමයි what did you say? මොනවද ඔයා කීවේ? මොකක්ද ඔයා කීවේ? What did you say? මොකක්ද ඔයා කීවේ? හොඳින් මතක තියාගන්න. What did you say? මොකක්ද ඔයා කීවේ? 23 වෙනි වාක්‍ය කොටස තමයි do you feel sleepy? ඔයාට නිදිමතයිද? Do you feel sleepy?
ඔයාට නිදිමතයිද? Do you feel sleepy? හොඳින් මතක තියාගන්න මේ වාක්‍ය කොටසක්. අපි යමු 24 වෙනි වාක්‍ය කොටසට. Get well soon. ඉක්මනින් සුවය ලැබේවා. නැත්නම් ඉක්මනින් සුව වෙන්න කියලා අපි කාට හරි ප්‍රාර්ථනා කරනකොට get well soon තමයි භාවිත කරන්නේ. ඒ වගේම මතක තියාගන්න ඔබට කියන්න පුළුවන් I wish you a speedy recovery. ඒ විදිහට ඔබට කියන්න පුළුවන් කාට හරි ඉක්මනින් සුවය ලැබෙන්න කියනකොට I wish you a speedy recovery. ඔයාට ඉක්මනින් සුව වෙන්න නැත්නම් සුව වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා කියලා ඒ ආකාරයට ඔබට කියන්නත් පුළුවන්කම තියෙනවා. අපි යමු 25 වෙනි වාක්‍ය කොටසට. ඒ තමයි I have a big problem. මට ලොකු ප්‍රශ්නයක් තියෙනවා. I have a big problem. මට ලොකු ප්‍රශ්නයක් තියෙනවා. හොඳයි. අපි ඉක්මනටම යමු 26 වෙනි වාක්‍ය කොටසට. It's a broken chair. ඒක කැඩුණු පුටුවක්. Broken කියන්නේ කැඩුණු. It's a broken chair. එය කැඩුණු පුටුවක්. එය කැඩුණු පුටුවක්. Broken chair, broken table. කැඩුණු කියනකොට අපි ගන්නේ broken කියන වචනය. මෙහිදී broken අපි adjective එකක් වශයෙන් තමයි භාවිත කරනු ලබන්නේ. හොඳයි. අපි යනවා 27 වෙනි වාක්‍ය කොටසට. Please come on time. Please come කරුණා කරලා එන්න. On time කියන්නේ වෙලාවට. Please come on time. කරුණා කරලා වෙලාවට එන්න. Please come on time. අපි යමු 28 වෙනි වාක්‍ය කොටසට. ඒ තමයි I'm getting fat. මම මහත් වෙනවා. I'm getting fat. මම මහත් වෙනවා. I'm getting fat day by day කිව්වොත් මම දවසින් දවස මහත් වෙනවා. Day by day කියන්නේ දවසින් දවස. පොඩි මතක තියාගන්න මම මහත් වෙනවා. I'm getting fat. අපි යනවා 29 වෙනි වාක්‍ය කොටසට. Take it easy. ගණන් ගන්න එපා. Take it easy. ගණන් ගන්න එපා. අපි කියනවනේ යාළුවොත් එක්ක එහෙම නේද? ගණන් ගන්න එපා. Take it easy. පොඩි මතක තියාගන්න. ඊගා වාක්‍ය කොටස තමයි come quickly. ඉක්මනින් එන්න. Come quickly. ඉක්මනින් එන්න. හදිසරව එන්න කියන එක. Come quickly. ඉක්මනින් එන්න. හොඳයි. 31 වෙනි වාක්‍ය කොටස තමයි this is not fair. මෙය සාධාරණ නැහැ. fair කියනවා අපි සාධාරණයි කියන්න. This is not fair. මෙය සාධාරණ නැහැ. මේක සාධාරණ නැහැ කියන එක තමයි ඒ වාක්‍යයේ සිංහල තේරුම. අපි යමු 32 වෙනි වාක්‍යයට. Don't be selfish. selfish කියන්නේ ආත්මාර්ථකාමී. Don't be selfish. ආත්මාර්ථකාමී වෙන්න එපා. ආත්මාර්ථකාමී වෙන්න එපා. Don't be selfish. ආත්මාර්ථකාමී වෙන්න එපා. ඊළඟ වාක්‍යයත් ඒ වගේම වාක්‍යයක්. Don't be silly. silly කියනවා අපි මෝඩ කියන අදහසට. Don't be silly. මෝඩ වෙන්න එපා. Don't be silly. මෝඩ වෙන්න එපා. සිංහල තේරුම තමයි මෝඩ වෙන්න එපා. අපි යමු 34 වෙනි වාක්‍යයට. ඒ තමයි I hate cooking. hate කියනවා අපි වෛර කරනවට. ඒ වගේම hate කියනවා කැමතිම නැහැ කියනකොට. I hate cooking. මම උයන්න කැමතිම නැහැ. I hate cooking. මම උයන්න කැමතිම නැහැ කියනකොට අපි කියන්නේ අන්නේ ආකාරයට I hate cooking කියලා තමයි කියන්නේ. දැන් I love cooking කියොත් මං උයන්න ආසයි. I love cooking. I love cooking. මං උයන්න ආසයි. I hate cooking. මං උයන්න ආසම නැහැ කියන අදහස. අපි යනවා 35 වෙනි වාක්‍යයට. I will try my best. මම මගේ උපරිමය කරන්නම්. I will try my best. මම මගේ උපරිමය කරන්නම්. හොඳින් මතක තියාගන්න මේ වාක්‍ය කොටස් හොඳට අවබෝධ කරගන්න. I will try my best. මම මගේ උපරිමය කරන්නම්. අපි යනවා 36 වෙනි වාක්‍ය කොටසට. ඒ තමයි see you again. නැවත හමු වෙමු. see you again. නැවත හමු වෙමු. ගොඩක් අය දන්න වාක්‍ය කොටස මම මෙතෙන්ට ඇතුළත් කරලා තියෙනවා. දන්නේ නැති කෙනෙක් හිටියොත් හොඳින් අවබෝධ කරගන්න. see you again. නැවත හමු වෙමු. යාළුවෙකුට කියන්න පුළුවන් යාළුවෙක්ගෙන් සමු ගන්නකොට. හොඳයි. අපි යනවා 37 වෙනි වාක්‍ය කොටසට. I really like it. I really like it. මම ඇත්තටම ඒකට කැමතියි. I really like it. I like it කියන්නේ මම ඒකට කැමතියි. I really like it.
මම ඇත්තටම මේකට කැමතියි කියන අදහස. හොඳයි. අපි යමු 38 වෙනි වාක්‍ය කොටසට. ඒ තමයි wait a bit. පොඩ්ඩක් ඉන්න. ඊටාම කෙටි භාවිතයක්. wait a bit. පොඩ්ඩක් ඉන්න. a bit කියන්නේ පොඩ්ඩක් කියන අදහස. wait කියන්නේ ඉන්න. a bit පොඩ්ඩක්. wait a bit පොඩ්ඩක් ඉන්න. හොඳින් මතක තියාගන්න. අපි යමු ඊගා වාක්‍යයට mind your own business. ඔයාගේ වැඩක් ඔයා බලා ගන්න. මේක තරමක් තරහෙන් වගේ කේන්තියෙන් වගේ කියන භාවිතයක්. mind your own business. ඔයාගේ වැඩක් ඔයා බලා ගන්න. mind your own business. ඔයාගේ වැඩක් ඔයා බලා ගන්න. ඒක තමයි සිංහල තේරුම. අපි යනවා අපේ 40 වෙනි වාක්‍යයට. ඒ තමයි what happened to you? ඔයාට මොකද සිද්ධ වුනේ? what happened? මොකද්ද සිද්ධ වුනේ to you? ඔයාට. what happened to you? ඔයාට මොකද සිද්ධ වුනේ? හොඳයි. ඊගා වාක්‍ය කොටස තමයි what a pity. අනේ පව්. අනේ පව් කියලා ඉංග්‍රීසියෙන් කියන්න අපි ගන්නේ what a pity. හොඳින් මතක තියාගන්න. what a pity. අනේ පව්. හොඳයි. ඊගා වාක්‍ය කොටස 42 වෙනි වාක්‍ය කොටස තමයි that's all. එච්චරයි. that's all. එච්චරයි. අපි එච්චරයි කියනවනේ නේ. එතකොට අපි ගන්නවා that's all කියන මේ කෙටි වාක්‍ය කොටස. නැත්තම් මේ භාවිතය. that's all. එච්චරයි. පොඩින් මතක තියාගන්න. පොතක ලියලා හරි මේවා කටපාඩම් කරගන්න. කටපාඩම් කරගෙන එදිනෙදා කතනයේදී නිවැරදිව භාවිත කරන්න. අපි යනවා ඊගා වාක්‍ය කොටසක. first of all. ඔක්කොටම ඉස්සර. ඔක්කොටම කලින්. first of all කියන්නේ ඔක්කොටම කලින්. එහෙම නැත්නම් ඔක්කොටම ඉස්සර කියන අදහස. හොඳයි. අපි යමු ඊගාවෙකට 44 වෙනි වාක්‍ය කොටසට. what a shame. මොන ලැජ්ජාවක්ද? what a shame. මොන ලැජ්ජාවක්ද? මොන ලැජ්ජාවක්ද? what a shame. සිංහල තේරුම ඔබ හොඳින් මතක තියාගන්න. ඊගා වාක්‍ය කොටස තමයි what's the matter. මොකද්ද කාරණේ? what's the matter. මොකද්ද කාරණේ? what's the matter. මොකද්ද කාරණය? ඉතින් මම ඔබට හොඳ අවබෝධයක් ලබා දෙනවා. හොඳ වාක්‍ය කොටස් ටිකක් අද දවසේ මම ඔබට මේ ලබා දෙන්නේ. මේ ටික හොඳට මතක තියාගන්න, හොඳට පාඩම් කරගන්න කියලා මම නැවත ඔබට යෝජනා කරනවා. අපි යමු 46 වෙනි වාක්‍ය කොටසට. it's useless. useful කියන්නේ ප්‍රයෝජනවත්, useless කියන්නේ ප්‍රයෝජනවත් නැහැ කියන එක. it's useless. ඒක ප්‍රයෝජනවත් නැහැ. නේද? ඒක වැඩක් නැහැ කියන වගේ අදහස. it's useless. එය ප්‍රයෝජනවත් නැහැ කියන වගේ අදහස තමයි මේකේ සිංහල තේරුම. අපි යනවා 47 වෙනි වාක්‍ය කොටසට. තමයි without any hesitation. කිසිදු පැකිලීමකින් තොරව. without any hesitation. කිසිදු පැකිලීමකින් තොරව. without any hesitation. hesitation කියන්නේ අපි පැකිලීම කියන එක. hesitate කියන්නේ පැකිලෙනවා කියන verb එක. ඒකෙන් තමයි මේ වචනේ හැදිලා තියෙන්නේ. hesitation. හොඳයි. අපි යනවා 48 වෙනි වාක්‍ය කොටසට. I'm waiting for a bus. මම බස් එකක් එනකම් බලාගෙන ඉන්නේ. I'm waiting for a bus. මම බස් එකක් එනකම් බලාගෙන ඉන්නේ. මම බස් එකක් එනකම් බලාගෙන ඉන්නේ. I'm waiting for a bus. හොඳින් මතක තියාගන්න. for a bus බස් එකක් එනකම්. අපි යනවා 49 වෙනි වාක්‍යයට. where were you? ඔයා කොහෙද හිටියේ? where were you? ඔයා කොහෙද හිටියේ කියලා අපි අහන්නේ මෙන්න මේ ආකාරයට තමයි. පොඩි මතක තියාගන්න. where were you? ඔයා කොහෙද හිටියේ? අපේ අන්තිම වාක්‍ය නොයසේනම් 50 වෙනි වාක්‍ය කොටස තමයි it's time to say goodbye. it's time to say goodbye. සමුගන්න වෙලාව හරි. bye කියන්න, goodbye කියන්න වෙලාව හරි. it's time to say goodbye. ඔබට සමු දෙන්න වෙලාව හරි කියන්නේ කොහොමද? it's time to say goodbye to you. it's time to say goodbye to you. ඔබට සමු දෙන්න වෙලාව හරි. හොඳයි. එහෙනම් මේ වාක්‍ය කොටස් ටික ඔබ හොඳින් අවබෝධ කරගන්න, නැවත බලන්න. එදිනෙදා ප්‍රායෝගික කතනයේදී නිතරම නිවැරදිව භාවිත කරන්න කියලා මම ඔබට යෝජනා කරනවා. අපි එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. have a nice day. bye.